ඉතින් guys මාරම වැස්සක් වැස්සේ ඇතරම් අපිට අඩු බජට් එකකට ප්ලේස් එක සෙට් වුණා. ඉතින් මම හෙට මේ සම් රිව්යු එකක් ගේන්නම් ඔයාලට. ඉතින් මාරම ලස්සනයි. ඉතින් දැන් ඔයාලට හෙට මම පෙන්නන්නම් කොහොමද ඇත්තට නුවර එළිය කොහොමද මේ සීසන් එකේ සාමාන්‍ය වර්ෂා තියෙන දේශගුණයක් තමයි මේ දවස්වල තියෙන්නේ. නමුත් මාර ලස්සනයි. ඉතින් අපි බලමු කොහොමද කියලා. ඉතින් හෙට හම්බෙමු. Hi guys, good morning කියලා කියනවා හැමදාම. ඉතින් ඊයේ අපි එද්දී ඇත්තටම ගොඩක් වැවුණා. ඒ වගේම වැස්ස අපි සාමාන්‍ය ගෙදරින් පිටත් උනේ සාමාන්‍ය 4ට විතර. හරි. ඒක සාමාන්‍ය එද්දී පැය 3ක් විතර ගියා. ඉතින් එද්දී අපි කලින්ම කොන්ටැක්ට් කරලා තිබ්බා ටෙස්ට් එකෙන් ඇත්තටම මෙතන මාර නිදහසක් තියෙන්නේ. මම ඔයාලට පෙන්නන්න. ඉතින් ලෝ බජට් එකකින් ෆැමිලි එකක් හරත් ඇවිල්ලා එන්ජොයි කරන්න පුළුවන් ප්ලේස් එකක්. ඉතින් මම මේක ගැන වීඩියෝ එකක් ඉස්සරහට ගේන්නම්. right. ඉතින් ඔයාලට පෙන්නනම් උදේ morning view එක කොහොමද තියෙන්නේ කියලා. ඉතින් මෙතන හරිය ලස්සනයි. ඉතින් මෙතන පුළුවන් කට්ටියක් ඇවිල්ලා පාටියක් වගේ දානවා නම් එහෙම. එතකොට bedroom දෙකක් තියෙනවා. හරි. ඔයාලට ඉතින් ඔන්න කතා කරලා ඒක ඇරෙන්ජ් කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම කිචන් එකක් තියෙනවා ලොකු. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ලොකු කිචන් එකක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් සීසන් එකේදී එහෙම එනවනම් මේකේ නම්බර්ස් දාලා තියන්න. ඉතින් අටැක් බාත්රූම් තියෙන්නේ. ඉතින් බෙඩ්රූම් දෙකයි. ඒ වගේම ලොකු පිරිසකට රැඳී ඉන්න පුළුවන් ප්‍රමාණයක් මේකේ තියෙනවා. ඒ වගේම මම ඔයාලට පෙන්නන්නම් මෙතනත් මේ view කරලා. ඉතින් ඔයාලට පේනවා ඇති මේක ඇත්තටම මාරම ලොකු ඉඩ ප්‍රමාණයක් තියෙනවා. ඉතින් ඔයාලා ගොඩක් කට්ටිය එනවා නම් ඉතින් මේ වගේ තැනක් ඔයාලට බුක් කරලා එන්න පුළුවන්. ඉතින් හරි නිදහස්. ඉතින් ලෝ බජට් එකකට ඔයාලට මේක බුක් කරලා ඔයාලට එන්න හැකියාවක් තියෙනවා. ඉතින් නුවර එළිය ටවුන් එකේමයි මේක තියෙන්නේ. ඉතින් ඒක ලොකු අවස්ථාවක් වෙනවා. ඉතින් ඔයාලට මෙතන ඉඳලා ඔයාලගේ බලන්න යන තැන් ප්ලෑන් කරගන්න. ඉතින් සාපේක්ෂව ඉතින් නුවර එළිය ටවුන් එකේ ඉඳලා ඔයාලට මේකේ උයාගෙන කන්නත් පුළුවන්. ඒ වගේම ගෙනල්ලා එහෙම කෑම ගන්නත් පුළුවන්. උතර වටේ කෑම කඩක් තියෙනවා. කිසිම අවුලක් නැහැ. ඉතින් මම ඔයාලට contacts numbers දාලා තියන්නම්. ඉතින් ඇත්තටම හරිය නිදහස් ඒක. මේකේ අයිති එක්කෙනා වුණත් හරියම සුවචීලී. ඉතින් අපිට අවශ්‍ය දේවල් එයාලගෙන් ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම උපදෙස් වුණත් ඔයාලා නොදන්න කෙනෙක් වුණත් මෙහි ඇවිල්ලා ට්‍රැවල් කරගෙන ට්‍රැවල් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් බලමු මම ඉස්සරහට ගේන්න. දැන් අද දවසේ ප්ලෑන් කරනවා මම කොහොමද ටයිම් එකත් එක්ක කොහෙටද යන්නේ කියලා. ඉතින් දැන් ගොඩක් තියෙනවා බලන්න. ඉතින් අපි බලමු කොහෙටද අපි යන්නේ කියලා. guys අපි යන්න හදන්නේ. ඉතින් තියෙන්නේ මේ තමයි මගේ ගමන් සාගය. ඉතින් guys අපි යන්නේ දැන් ඉන්නේ දැන් Waterfall බලන්න. ඉතින් ලස්සන දියල්ලා. ඉතින් අපි බලමු කොහොමද ඒක view එක කියලා. ඊගරම ඉන්න.
guys ලස්සන view එකක් තමයි තියෙන්නේ. ඉතින් අපි යෝනි අන්න අතන්ට. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් කොහොමද ලස්සන කියලා. ඉතින් මේ දවස්වල හවසට මෙහෙ වහිනවා. නමුත් ඉතින් අපි බලමු අතන්ට ගිහිල්ලා කොහොමද view එක කියලා. ඉතින් කියන්න වචන නැහැ. ඉතින් මාරයි. ඉතින් අපි බලමු උඩට යන්න පුළුවන් වේද දන්නේ නැහැ. ඉතින් guys මේක තමයි view එක. වටපිටාව Waterfall එකට මේ වගේ view එකක් තමයි බලා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු උඩට ගිහිල්ලා කොහොමද ඇත්තටම. ඉතින් guys ලස්සන location එකක් තමයි. ඉතින් ආට පේනවා ඇති flowers. ඉතින් කොහමද ඉතින් guys මේක තමයි Lovers Fall කියන්නේ ලස්සනම දියැලක්. ඉතින් අපි පාමුල ඉන්නේ. ඉතින් මාරම ලස්සනයි. ඒක කියලා ඉවර කරන්න බැරි තරම් වෙන්නන. ඉතින් අද ගහිබර දේශගුණයක් තියෙන්නේ. ඒ වගේම මේ දියැලේ තියෙන ඒ කියන්නේ ගල් වලට වැටිලා එන හිරිපොද, ඒ කියන්නේ ගල් වලින් වැදිලා එන වතුර පාර. ඒ කියන්නේ ඒක මාරම හැඟීමක්. ආට පේනවා ඇති. ඉතින් මම මෙහෙම ඇල්ලුවොත් නුවර එළිය ටවුන් එක තමයි අර තියෙන්නේ. guys මේක තමයි ලස්සනයි ඇත්තටම. මේ ෆීල්ම් එක විඳින්න ඔයාලත් එන්න ඕනේ අනිවාර්යෙන්. පුළුවන් කැමරාව මම පෙන්නන්නම්. අර පැත්තට. ඉතින් උඩින් වතුර පාර වැටෙනවා. වැටෙද්දි ගල් පරවල් වලට වැදිලා ඒ වතුර පාර එනවා උඩින්. ඉතින් හරිම ලස්සනයි. මාරම view එකක් තියෙන්නේ. මාරම ලස්සනක්. ඉතින් ඔයාලට දකින්න ඇති. මේක තියෙන නුවර ටවුන් එකේමයි. ඔයාලටත් එන්න පුළුවන්. ඉතින් මේක තියෙන්නේ ඇවිල්ලා නුවර එළිය ටවුන් එකේම තමයි. ඉතින් හරිම ලස්සන ප්ලේස් එකක්. ඔයාලටත් පුළුවන් එන්න. ඇවිල්ලා බලන්න. මාරම view එක නම් super. එතන ගිහලා නෑව. ඉතින් guys අපි live call එක බලලා ඉවරයි. ඉතින් දැන් යන්න හදන්නේ කණ්ඩ. උදේට ගෑවෙවත් හදුව තමයි අපි බලන්න ගියේ. අපි බලමු ලස්සන place එකක් කෑම arrange කරගන්න පුළුවන් කියලා. ඉතින් යන අපි ගියා. ඉතින් guys කොමුරු ගෙඩියක් කපලා කන්න. ඉතින්
දැකලා ජෑම් තක්කාලි මෙයාට කියන්නේ ජෑම් තක්කාලි. මෙයා පළතුරක්ද? පළතුරනේ. ඉතින් මිදි තියනවා. පෙයාස්. පැපිනෝ. වෙරළු වගේ මෙරන් ඒක තමයි යානම් පෙයාස් නේ පෙයාස්. ඉතින් guys අපි ඉතින් කැමරා ගන්න යන අතරතුරේ ඉතින් අපිට කොම්බු ගෙඩියක් කපන්න හිතුණා. ඉතින් ඒ අතරතුරේ අපිට ලස්සන පළතුරු කඩයක් හම්බුණා. ඉතින් පළතුරු කඩේට ගිහිල්ලා කොම්බු ගෙඩියකුත් කපලා කාලා අපි කැම් කඩේට ගියා. ඉතින් guys කැම ඉතින් මාරහ කැම පිළිසුදුයි. ඒ වගේම මාර මේ අපි කෑමක් ගත්තා. මෙන්න මේ පිටිපස්සේ තියෙන මෙන්න මේක කෑම ඇත්තටම හොඳයි. ආඩක් පුළුවන් ගේ ගහන්න. අපි හිතන් ඉන්නේ ගෙගිරි පාක් එක ළඟට යන්න. ඉතින් මෙතන ඇත්තටම කෑම හොඳයි. ඇත්තටම පිළිසුදුයි. ඉතින් අපි දැන් ගෙගිරි පාක් එකට යමු. ඉතින් මේක තමයි ගෙගිරි පාක් එක. ඉතින් මේක හරිම ලස්සන පාක් එකක්. ආට බලා ගන්න පුළුවන්. හරිම ලස්සනයි. බලන්න මාර කෝල්ටි එක ගැලපෙන්නේ. එහෙම ගැලපෙන්නේ නැහැ කෝල්ටි කියන්නේ. ඔව් කියන්නේ. මාන්දිර කියන්නේ මොකද්ද කියන්නේ තියෙන්නේ? මේ ස්ටයිල්. යාට පිස්සු. ඔබතුමීට කියන්න දෙන්නේ තියෙන දේ කියන්නේ මුලින්ම. අලිපේර කීයද? ජූස් එක. එකක් ගන්න. එකක් ගන්න ගන්න. ජූස් එකක්. අල චිප්ස් කොහමද? පෝෂන් එක 400. මේක 200. මේ අල චිප්ස්. ඔව්. වදින්න නෝ තව ඒක තමයි මම කරන්නේ. සාම්පල් එක. මේ සාම්පල්. මේකේ අර එක. මස්කාලම පාලයි. ඉතින් guys අපි ගෙගිරි පාක්කේ වටේ ඇවිදලා ඒ සුන්දරත්වය විඳලා අපි ආයි අපේ ඉන්න තැනට එන්න පිටත් වුණා. මොකද හවස් වෙද්දි පොඩක් සීතලත් වැඩි. මොකද සීසන් එකට කිට්ටු නිසා. ඉතින් ඔයාලත් මේ වෙද්දි අනිවාර්යෙන් ගෙගිරි පාක්කේට ඇවිල්ලා නැති කෙනෙක් නැති තරම්. මොකද නුවර එළිය ආවොත් ඕනෙම කෙනෙක් මේ ගෙගිරි පාක් එකට ඇවිල්ලා තමයි යන්නේ. ඉතින් හරිම ලස්සන පරිසරයක් තියෙන්නේ. ඉතින් බෝට් පදින්න පුළුවන්. ඉතින් මාරම ෆ්‍රීඩම් එකක් මෙතනක් තියෙනවා. අපිට බෝට් පදින්න ඕනේ නැහැ. අපි ආයෙ දවසක බෝට් පදිමු. ඉතින් guys නුවර එළියේ වටේ තමයි තියෙන්නේ. ගෙගිරි පාක් එකට ගිහලා ආවා. මොකද ඉතින් ආපුම ගොඩක් අමාරුයි. ඒක තමයි අපි ඉතුරු අපිට දාගත්තේ.
අපි බලමු මොකද වෙන්නේ කියලා. right ආහා ඉතින් guys ඔය විදිහට තමයි අපි අද දවසේ ගෙවුනේ. ඊයේ දවසේ රෑ ආව නිසා පොඩ්ඩක් මහන්සි වැඩි. so ඉතින් අපි ඉන්න තැන තමයි දැන්. ඉතින් ඔයාලා බලාගන්න පුළුවන් එහා පැත්ත කොනේ එතන තමයි අපි ඉන්නේ. ඉතින් නුවරඑලි ටවුන් එකේම අපි ඉන්නේ. හරිම ලස්සනයි. so දැන් ඉතින් අපි යන්නේ අපේ ගෙදරට. right දොරත් ඇරලාදී. so ඉතින් අපි දෙවනි vlog එකෙන් හම්බෙමු. එහෙනම් ජය වේවා.